Hello everyone, welcome back to our channel. The main video is called Livingston, a body town. It is made in the city of 3.5 hours with the northeast drive karama humble in a town. It is made in the city of Paran architecture in a town. It is made in the town of Tikak Natharakala, Mithana, Livingston, local lake, Kakino, Ekati under decide Kara. ඉතින් මුලින්ම කියන්න ඕනේ ඔයාලට මේ වීඩියෝ එක අපි ගොඩක් plan කරලා කරපු වීඩියෝ එකක් නෙමෙයි අපි එහෙට ගියාට පස්සේ හරි ලස්සනයි එහෙ ඒ නිසා පොඩි වීඩියෝ clips ටිකක් අරගෙන පොඩි වීඩියෝ එකක් තමයි කරලා දාන්නේ ඔයාලට බලා ගන්න. ඉතින් ඉස්සරහදී අපි මෙතන in detail ලොකු වීඩියෝ එකක් කරලා මේ place එක ඔයාලට පෙන්වන්නම්. අපි මුලින්ම ගියේ Livingston Lake එකේ dam එක පැත්තෙන් වැව පේන විදිහ බලන්න එක හරි ලස්සන view එකක්. අපි මේ ඉන්නේ ලේක් ලිවින්ස්ටන් ස්ටේට් පාර්ක් එකේ එන්ට්‍රන්ස් එකේ. ඉතින් මෙතන මේ විදිහට පාකින් ලොට් එකක් තියෙනවා. එතන පොඩ්ඩක් නතර කරන්න ඕනි. මොකද මේක ලොකු ඒරියා එකක තියෙන පාර්ක් එකක්. ඒ නිසා අතුලට යන්න කලින් මෙතන තියෙනවා ටිකට් කවුන්ටර් එක. ඒකෙන් ටිකට් ගන්න ඕනි. ඒ වගේම ඊපස්සේ ඒගොල්ලෝ අපිට මෙතන මැප් එක දෙනවා. ඒ වගේම ඒකේ රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන්ස් තියෙනවා. මෙතන කොහොමද අපි ස්ටේ කරන්න ඕනි කියලා, ඩේ එක ස්පෙන්ඩ් කරන්න ඕනි කියලා ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒක අරගෙන තමයි අපි ඇතුළට යන්න ඕනි. මේක හරි ලස්සන place එකක්. ඒ වගේම මෙතන ගොඩාක් activities කරන්න පුළුවන් facilities තියෙනවා. ඒ කියන්නේ මෙතන hiking trail තියෙනවා, picnic area එකක් තියෙනවා, day use කරන්න පුළුවන්, boat ramp තියෙනවා, fishing කරන්න පුළුවන්, පොඩි අයට play area එකක් වෙනම තියෙනවා. ඒ වගේම RV ඇවිල්ලා තියාගෙන ඉන්න පුළුවන්. ඒ වගේ facilities ගොඩාක් තියෙනවා මෙතන. ඉතින් මේ place එක හරිම safe, family එක ඇවිල්ලා enjoy කරන්න පුළුවන්. මේ දවස්වල COVID වුණත් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මේක ලොකු area එකක තියෙන නිසා distance තියාගෙන අපිට enjoy කරන්න පුළුවන්. මේ පේන ලේක් එකේ එක සයිඩ් එකක හදලා තියෙන cottages. මේකට අපිට reservation දාලා night spend කරන්න එන්න පුළුවන්. ඒ වගේ ඉන්න කැමති අයට මේක හරි ලස්සනයි. වැවේ view එකත් එක්ක ඉන්න පුළුවන් විදියට හරි ලස්සනට cottages හදලා තියෙනවා.
අපි මෙතැන්ට එනකොට 10:00 විතර වුණා. ඊට පස්සේ අපි මෙතන වටේ ඇවිදලා ලස්සන ඒවා කරලා බලලා ලන්ච් උත් මේ පැක් එකේදීමයි ගත්තේ. මං ගෙදරදී හදන් ආවා ලන්ච් පැකට්ස් මේ විදිහට කෙසෙල් කොලේක ඔතලා ලංකාවේ විදිහට. ඉතින් අපි ඒවත් ඒ පැක් එකේදීම කාලා ඊට පස්සේ ගෙදර එන්න පිටත් වුණා. ඉතින් මං කලින් කිව්වත් වගේ මේ වීඩියෝ එක අපි ගොඩක් ප්ලෑන් කරලා කරපු වීඩියෝ එකක් නෙමෙයි. මේ ප්ලේස් එකට ගියාට පස්සේ එතන ගොඩක් ලස්සන නිසා පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් අරගෙන ඔයාලට පෙන්නුවේ. ඒ වුණාට ඉස්සරහදී ඔයාලට මේ ස්පාක් එකේ ෆුල් වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකන් අපිත් එක්ක ඉන්න channel එක subscribe කරන්න. Thank you so much මේ වීඩියෝ එක බලුවට.